අවුරුදු 5කට කලින් තමයි මම ෆොටෝග්‍රැෆර් කෙනෙක් විදියට මගේ වෘත්තීමය ජීවිතය පටන් ගත්තේ. ඉතින් එදා ඉඳන් අද වෙනකල් ලංකාවේ මම ගොඩක් බිස්නස් එක්ක වැඩ කරලා තියෙනවා. ඒත් මම දැකපු දෙයක් තමයි මේ බිස්නස් සමහර ඒවා ටික කාලයක් යද්දි වැහිලා ගියා. ඒකට ප්‍රධානම හේතුව වුණේ ඒගොල්ලන්ට හොඳ ඔන්ලයින් සෝෂල් මීඩියා ප්‍රෙසන්ස් එකක් තිබ්බ නැති එක. ඉතින් තවත් සමහර ඒවාට එහෙම හොඳ ප්‍රෙසන්ස් එකක් තිබ්බත් එක්ක ඔයාලා දාලා තිබ්බ ෆොටෝස් හරි නෑ, එහෙම නැත්නම් එයාලගේ වීඩියෝස් බලන් ඉන්න කම්මැලි, ඒ ඔක්කොටම වඩා එයාලගේ හොඳ කතාවක් තිබ්බේ නෑ. ඉතින් ඒකට සොලියුෂන් එකක් විදිහට තමයි මායි මගේ ටීම් එක එකතු වෙලා කොකනට් මීඩියා පටන් ගන්නෙ. අපේ ප්‍රධාන අරමුණ ඒ වගේ ලංකාවේ තියෙන බිස්නස් වලට එයාලගේ කතාව, එහෙම නැත්නම් එයාලගේ ප්‍රොඩක්ට් එක, එයාලගේ සර්විස් එක ෆොටෝග්‍රැෆි වලින්, වීඩියෝග්‍රැෆි වලින්, එහෙම නැත්නම් ග්‍රැෆික් ඩිසයින් වලින් වුණත් ලංකාවේ මිනිස්සු අතරට අරන් යන්න උදව් කරන එක. ඉතින් මේක බලන ඔයා බිස්නස් ඕනර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ෆොටෝග්‍රැෆර් කෙනෙක්, වීඩියෝග්‍රැෆර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ දේ අපි කරන්නේ කොහොමද කියලා බලන්න කැමති කෙනෙක් වුණත් ඔයාලට කන්ටෙන්ට් අපි ඉස්සරහට ගේන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් අපිව දැම්ම ෆලෝ කරන් යන්න. ඉස්සරහට හම්බෙමු.